මෙන්න ගර්ල්ෆ්‍රෙන්ඩ්ලා මේ අපිට ආපු වැලන්ටයින් ගිෆ්ට් පැක් ඕඩර් එක. මේ පැක් එකට ඇඩ් වෙන්නේ මේ බෙස්ට් සෙලින් පර්ෆියුම් වල මිලිලීටර් 10 ඩිකැන්ට්ස්. මේ ඩියෝ සවාජ් EDP. Dio සවාජ් කියන්නේ නිකන් ආගමක් වගේ. සමහර අයට කොච්චර පර්ෆියුම් තිබ්බත් මේක තරම් හොඳ එක පර්ෆියුම් එකක්වත් නෑ. ඒකේ තියෙන ෆ්‍රෙෂ් පවුඩරි ගතියට ගොඩක් අය කැමති. ඊළඟට ඇඩ් වෙන්නේ මැන්සෙරා රෙඩ් ටොබැකෝ එක. ඔයා දවස් ගණන් සුවඳ තියෙන පර්ෆියුම් එකක් හොයනවා නම් මේක තමා ඒක. මේකේ තියෙන්නේ ඇබ්බැහි වෙන සුවඳක්. ඊළඟට ඇඩ් වෙන්නේ ඔයාලා හැමෝම කැමති අසාරෝ මෝස්ට් වොන්ටඩ්. මේකේ තියෙන සුවඳ ඊව්නින්ග්ස් නයිට් ටයිම් වලට මාර විදියට සෙට් වෙනවා. ඔයා ස්පෙෂල් කෙනෙක් එක්ක නයිට් අවුට් එකක් වගේ යනවා නම් මේක ඔයාට. ඊළඟට ඇඩ් වෙන්නේ Versace Eros එකක්. ෆ්‍රෙෂ් ෆ්‍රේග්‍රන්ස් වලට කැමති ගොඩක් අය අතර මේක ප්‍රසිද්ධම පර්ෆියුම් එකක්. ඊළඟට ඇඩ් වෙන්නේ JPG Le Male Elixir එකක්. මේක 2024 රිලීස් වෙලා තියෙන හොඳම පර්ෆියුම් එකක්. මේකේ තියෙන වැනිලා නෝට්ස් වලින් මාර රොමැන්ටික් ෆීලිං එකක් දෙනවා. ඒ වගේම මාර ලොං ලාස්ටිං. ඊට පස්සේ අපි මේක පරිස්සමට පැක් කරලා ඒ කස්ටමර් රික්වෙස්ට් කරලා තිබුණ විදිහට වැලන්ටයින් නෝට් එකකුත් ඇඩ් කරලා ඒ කස්ටමර්ට ලැබෙන්න සැලැස්සුවා. ඔයාටත් මේ වගේ ගිෆ්ට් පැක් එකක් ඕන නම් setminis.lk web අඩවියේ ගිෆ්ට් පැක් කියන සෙක්ෂන් එකෙන් ඔයාට මේ මිලදී ගන්න පුළුවන්. ඔයාට ගන්න මොන ගිෆ්ට් පැක් එකද කියලා හිතා ගන්න බැරි නම් අපේ ගිෆ්ට් වවුචර් එකක් වුණත් ඕන කෙනෙකුට දෙන්න පුළුවන්. මේ ගිෆ්ට් වවුචර්ස් වල කිසිම එක්ස්පිරේෂන් ඩේට් එකක් නෑ. ඕනම කාලයක පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් අදම යන්න setminis.lk එකට.